හරි. අපි මේ රැඳී සිටින්නේ ත්‍රිකුණාමලය පහේකනුව ශ්‍රී බෝධිපාද විහාරස්ථානයේ. දැන් මේ විහාරස්ථානයේ ගම් වතුරින් පීඩාවටපත් අපේම ජනතාව වෙනුවෙන් මේ විහාරස්ථානය ඕනම අවස්ථාවක ඕනම වෙලාවක සැදී පැහැදී සිටිනවා. ඒ අපගේ හිතවත් ආදරණීය ජනතාවට අපි අවශ්‍ය පහසුකම් සලසන්නේ. ඉතින් ඒ වගේම අවස්ථාවක් තමයි දැන් මේ උදා වෙලා තියෙන්නේ. සේරුවාවිල ප්‍රදේශයේ පවුල් පහකට ආසන්න පිරිස ජනතාවක් අප මේ විහාරස්ථානයේ දැන් රැඳී සිටිනවා. ඔබට මේ පිටිපසින් පෙනෙන්නේ එන්නේ ජනතාව, ගම් වතුරෙන් පීඩාවට පත් වී පැමිණ සිටින ජනතාව. ඉතින් අපි එම ජනතාවගෙන් එක් පුද්ගලයෙක් අපි මේ කතා කරමු කොහොමද මේ පීඩාව වෙනුවෙන් මුහුණ දුන්න අවස්ථාවක් සහ අපේ ආදරණීය ජනතාවටත් දෙන්න පුළුවන් පණිවිඩයක් ඒ කට්ටියගෙන් අපි ඒ කට්ටියගෙන්ම අහලා දැනගමු. අපි සේරුවාවිල ප්‍රදේශයේ අපි ඊයේ අපිට හවස 3:00 වෙනකොට ආරංචි වුණා මේ ගඟේ බන්ට් එකේ ආරක්ෂිත බැම්ම කඩාගෙන යනවා කියලා, වැලි කොට්ට ගහන්න යනවා කියලා. ඊට පස්සේ සූදානමක් තිබ්බ. අපිත් ඒ ප්‍රදේශයට ගියා එතන උදව් කරන්න. යනකොට වාරි මාර්ගයේ මහත්තයෙක් එක්ක අපිට කතා කරලා කිව්වා ඒක ගහලා නවත්තන්න බෑ, කිලෝමීටර් විතර දුර වතුර පාර දානවා. ඒක නිසා මේ පුළුවන් විදිහට ඔයාලා ආරක්ෂිත ස්ථාන වලට යන්න මේ වෙලාවේ යන්න පුළුවන් ඒක තමයි කියලා ඒ මත උපදෙස් දුන්නා. ඊට පස්සේ අපි ඇවිල්ලා ගමේ බොහෝ පිරිසක් දැනුවත් කරා මෙහෙමයි තත්ත්වය වෙනදට වඩා භයානකයි. ඒක නිසා ආරක්ෂිත ස්ථානයකට යමුයි කියලා. මේ කීප දෙනෙක් ඉතින් පිළිගත්තා, කීප දෙනෙක් පිළිගත්තේ නෑ. නමුත් අපි පවුල් පහක් හයක් එකතු වෙලා අපි 25ක් 30ක් පමණ ප්‍රමාණයක් මං හිතවත් අයියා කෙනෙක් ඉන්නවා මේ පහේ කනුවේ. මං ඒක ඒ මේ අයියා හොයාගෙන ආවා. ඊට පස්සේ ඒ අයියා මෙතන පන්සල සම්බන්ධ කරලා දුන්නා අපිට. අපි ආපු වෙලාවේ ඉඳලා මේ ස්වාමීන් වහන්සේලා, එතකොට ගම්වාසී සියලු දෙනා අපිට උදව් උපකාර කරා සෑහෙන්න. ඉතින් මේ වෙලාවේ අපි මේ අර ඒ උපදෙස් පිළි අරගෙන ඒ ආපු එකෙන් අපි ඇත්තටම ලොකු ජයග්‍රහණයක් ලැබුවා කියලා හිතනවා. මෙතෙන්ට ආවන් පස්සේ ඇත්තටම මේ ලොකු සැනසීමක් දැනුණා අපට. මොකද අපි දරුවෝ තියාගෙන මේ වැඩිහිටියෝ තියාගෙන අපි වතුරට කොටු වුණා නම් මොනවත් කරගන්න බෑ. ඒ වාගේ ඉතින් අර හැමෝම මේ අර දෙන උපදෙස් ටික පිළි අරගෙන ඒ ආරක්ෂිත ස්ථාන වලට යනවා නම් කිසි කෙනෙකුට කරදරයක් නෑ. ආරක්ෂිත ස්ථාන වල ඉන්න පුළුවන්. දැන් මිනිස්සු එක්තැන් කරලා එක කඳවුරකට දැම්මොත් ඒ තැන් වල ඉන්න අපහසුතා තියෙනවා. ඒ ආහාර අපහසුතා නම් මන හැම දෙයකම අපහසුතා තියෙනවා. දැන් මේ වගේ තැනකට ආපුවම කිසි ගැටලුවක් නෑ. අපිට බොහොම හොඳින් සැලකුවා. අපි දැන් අද උදේ ඉඳලා මේ දැන් දැක්කා මෙතන ස්ථානයේත් මේ අනාථ බෙදන්න ආධාර එකතු කරනවා. ඒ වගේ ගම්වාසියෝ සියලු දෙනා එකතු වෙලා අපිටත් ඒ පුද සත්කාර සියලු දේ කරනවා. ප්‍රාදේශීය ලේකම්තුමිය, ග්‍රාමීණ නිලධාරීතුමිය මැදිහත් වෙලා එතකොට PHI මහත්තයා ඇවිල්ලා සොයලා බැලුවා සියලු දේවල් හොයලා බලනවා අසල්වැසියොත් උදව් උපකාර කරනවා. ඉතින් ඒක නිසා අපි ඉල්ලන්නේ මේ වාගේ වෙලාවක ඉතින් දෙන උපදෙසක් පිළි අරගෙන තමන් මේ තමන්ගේ හිතුවක්කාර තීරණ වලට යන්නේ නැතුව සහයෝගයක් දෙන්න මේ වගේ වෙලාවක.